භවාත්මක බුද්ධිය ඔබගේ හැකියාවන්ට බලය දෙන රහස, එහෙම නැත්නම් ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස්. ඔබට දැනිලා ඇති, ඔබ දැකලා ඇති සමහර පුද්ගලයන් වෙනත් පුද්ගලයන්ට වඩා වේගෙන් සාර්ථක වෙනවා. සාර්ථක නායකයෝ වෙනවා, සාර්ථක ව්‍යාපාරිකයෝ වෙනවා, සාර්ථක දේශපාලනඥයෝ වෙනවා, සාර්ථක පුද්ගලයන් බවට පත් වෙනවා. මොවුන් සමානම කුසලතාවයන් සමානම දැනුම් රාශියක් තිබුණත් සමහර අය කටයුතු කරද්දී එක් එක්කෙනාගේ වෙනස් වෙනවා. මේ කොහොමද ඉමෝෂනල් භවාත්මක බුද්ධිය කොහොමද යොදාගන්නේ කියන කාරණය, ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් මැනේජ්මන්ට් කියන කාරණය ප්‍රගුණ කරන කට්ටිය. ඒ නිසා අපි අද කතා කරන්න යනවා කොහොමද ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් භාවිතා කරලා ඔබගේ බලය වැඩි දියුණු කරගන්නේ සාර්ථකත්වය කරා යන ගමනේදී. Harness the power of emotional intelligence. මම ආචාර්ය සේනක විජේසිංහ, පුද්ගල පෞරුෂ සංවර්ධන උපදේශක. මගේ මේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝ බලන්න මා හා සමග සම්බන්ධ වන්න.